හායි කොහොමද ඔයාලට? සිංහලෙන් හඬ ගැහුව චිත්‍රපට බලන්න කැමති 1MTV ප්‍රේක්ෂකයන් වෙනුවෙන් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මදගද රාජා කියන චිත්‍රපටය පිළිබඳව. චිත්‍රපටය අධ්‍යක්ෂණය කරලා තියෙන්නේ සුන්දර් සී විසින්. චිත්‍රපටය සඳහා ප්‍රධාන නළුවා විදිහට රංගනයෙන් දායකත්වය සපයන්නේ අපි හැමෝම වගේ ගොඩක් ආදරය කරන විශාල්. ඒ වගේම මේ චිත්‍රපටයේ ප්‍රධාන නිළිය තමයි අංජලි. කොමඩි ඇක්ෂන් කැටගරි එකට අයත් වන මේ චිත්‍රපටය තිරගත වීම ආරම්භ වෙලා තියෙන්නේ 2025 ජනවාරි 15 වෙනිදා. මදගද රාජා කියන්නේ ගොඩක් ලස්සන චිත්‍රපටයක්. මේ චිත්‍රපටය බලන්න කැමති ඔයාට පුළුවන් මේ වීඩියෝ එකේ පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. චිත්‍රපටය පිළිබඳව වැඩි විස්තරයක් මම ඩිස්ක්‍රිප්ෂන් එකට එකතු කරලා තියෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. චිත්‍රපටය බලලා ඔයාට දැනුණු අදහස පහළින් කමෙන්ට් කරලා වීඩියෝ එකට ලයික් කරලා හැකි තාක් ෂෙයා කරන්න. ඔයාලගේ හොඳ ප්‍රතිචාරත් එක්ක හැමදාම වගේ මූවිස් බලන්න පුළුවන්. 1MTV YouTube channel එකෙන් ඔයා මේ වීඩියෝ එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් මේ වෙනකොට 1MTV channel එකේ චිත්‍රපට 200කට අධික ප්‍රමාණයකට මම වීඩියෝස් කරලා තියෙනවා. ඉතින් ඔයාලට channel එකට ගිහින් ඒ වීඩියෝස් බලන්නත් පුළුවන්. 1MTV channel එකෙන් මූවිස් බලන ඔයා තවමත් channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා notification bell icon එක ක්ලික් කරලා තියාගන්න. ඒ වගේම ඔයාලා කැමති චිත්‍රපට ඔයාලගේ අදහස් යෝජනා ඉදිරිපත් කරන්න 1MTV social media ක්‍රම භාවිතා කරන්න පුළුවන්. අද වීඩියෝ එකත් එක්ක එකතු වුණ ඔයාට ගොඩක් ස්තුතියි. තවත් මේ වගේම ලස්සන නිර්මාණයකින් නැවත හමු වෙමු. මම තාරකා. බයි.